තමයි ඔයාලට කොහොමද මම හිතනවා ඔයාලා හොඳින් ඇති කියලා. මේක අධ්‍යාපනික channel එකක්. සාමාන්‍ය පෙළ ලියන නංගල මල්ල වෙනුවෙන් තමයි මේ channel එක නිර්මාණය කරලා තියෙන්නේ. ගණිතයේ විෂයට අදාළව පාඩමෙන් පාඩමට වර්ගීකරණය කරපු පසුගිය විභාග ගැටළු විවරණය කිරීමක් තමයි මෙම channel එක හරහා වෙන්නේ. ඊට අමතරව ඒ ගැටළු විසඳන්න කලින් ඒ පාඩමට අදාළව ගණන් හදන්න ඕන තියරි ටිකක් කතා කරලා තියෙනවා. මම හිතනවා ඔයාලට මේක ගොඩක් ප්‍රයෝජනවත් වෙයි කියලා. ඒ වගේම මේකෙන් ඔයාලට ප්‍රයෝජනයක් වෙනවා නම් ඔයාලගේ යාළුවන්ටත් මේක ෂෙයා කරන්න. එහෙනම් අපි අද පාඩමට යමු. අද අපි ඊළඟට පරිමාව ගැන කතා කරමු. මොකද්ද මේ පරිමාව? පරිමාව ගත්තහම පරිමාව කියන්නේ යම්කිසි වස්තුවක් ඝන වස්තුවකට අදාළව තමයි අපි පරිමාව කතා කරන්නේ. ඒ ඇතුලේ අල්ලන ඉඩ ප්‍රමාණය තමයි පරිමාව කියන්නේ. ඇතුලේ කොච්චරක් තියනවද කියන එක. පරිමාව ගත්තාම සාමාන්‍යයෙන් පරිමාව ගැන කතා කරන පොදු නීතිය තමයි සමාකාර ඝන වස්තු වලින් අපි සාමාන්‍යයෙන් පරිමාව කතා කරන්නේ. ඒකේ හරස්කඩ හැදිලා තියෙන තල රූපයේ වර්ගඵලය හොයලා ඒකේ උසින් වැඩි කළාම අපිට පරිමාව ගන්න පුළුවන්. කියන්නේ උදාහරණයක් විදිහට ගත්තාම අපි ඝනකය ගැන කතා කරනවා කියමුකෝ. ඝනකය හැදිලා තියෙන්නේ සමචතුරස්‍රයයි. කාර හැඩ වලින් හැදිලා ඝනකයක් හැදිලා තියෙන්නේ. එතකොට ඒකේ මේ පැත්තක දිග තියෙනවා. අපි මෙන්න මේකට කියනවා උස කියලා. මේ හැදිලා තියෙන්නේ මෙන්න මේකට කියනවා හරස්කඩ වර්ගඵලය කියලා. හරස්කඩ වර්ගඵලය කියලා. එතකොට අපි දන්නවා ඝනකයක හරස්කඩ වර්ගඵලය හොයන්නේ පැත්තක දිග වර්ගයෙන් කියලා. සාමාන්‍යයෙන් මේක ඝනකයක් නිසා මේක පැත්තක දිගම තමයි. එතකොට අපිට ඝනකයේ පරිමාව හෙව්ව හැකි හරස්කඩ වර්ගඵලයේ වරක් උස කියලා. එතකොට හරස්කඩ වර්ගඵලය කියන්නේ පැත්තක දිගේ වර්ගය. ඒක වරක් මේකේ උස වෙන්නේ පැත්තක දිගමයි. එතකොට ඝනකයක පරිමාව හෙව්ව හැකි පැත්තක දිගේ ඝණය කියලා. උදාහරණයක් විදිහට මේක පැත්තක දිග A කියලා ගත්තොත් මේකත් A මේකත් A. හරිද? එතකොට පැත්තක දිගේ ඝණයනේ. A නම් පැත්තක දිග A ඝණය කියලා එනවා. මේ A සමානයි 4 cm කියලා ගත්තොත් උදාහරණයක් විදිහට අපිට මේකේ පරිමාව හොයන්න පුළුවන්. 4 cm වරක් 3 බලය. කියන්නේ 4 cm වරක් 4 cm වරක් 4 සෙන්ටිමීටර් කීයද? 64යි ඝන සෙන්ටිමීටර්. සාමාන්‍ය ළමයි පරිමාව මනින එකක තමයි ඝන සෙන්ටිමීටර්, ඝන මීටර්, ඝන මිලිමීටර් වලින් සමහර වෙලාවට මනිනවා. මේ පරිමිතය වර්ගඵලයේ පරිමාව ගණන් හදනකොට විශේෂයෙන්ම ඒකක ගැන සැලකිලිමත් වෙන්න ඕනේ. ඊළඟට ඝන කාව්‍යයේ පරිමාව මනිනකොට ඝන කාව්‍යයක් තියෙනවා. ඒකේ මේක දිග, මේක පළල, මේක උස වෙනකොට ඒකේ හරස්කඩ වර්ගඵලයේ වරක් උස තමයි ගන්නෙ. අපිට ඒකේ පරිමාව ගන්න පුළුවන්. හරස්කඩ වර්ගඵලයේ වරක් උසනේ. හරස්කඩ වර්ගඵලයේ ඍජුකෝණාශ්‍රය කොහොමද හොයන්නේ? දිග වැඩි කිරීම පළල ඒ වරක් උස. මෙහෙම තමයි ඝන කාව්‍යයක පරිමාව හොයන්නේ. උදාහරණයක් ගත්තොත් උස 3 සෙන්ටිමීටර්ලු, දිග 10 සෙන්ටිමීටර්ලු, පළල 4 සෙන්ටිමීටර්. අපෙන් අහනවා පරිමාව. අපි දන්නවා පරිමාව හොයන්නේ දිග වැඩි කිරීම, පළල වැඩි කිරීම උසෙන් කියලා. දිග කීයද? 10 සෙන්ටිමීටර්, පළල 4 සෙන්ටිමීටර්, උස 3 සෙන්ටිමීටර්. එතකොට 120යි ඝන සෙන්ටිමීටර් තමයි මේකේ පරිමාව. සිලින්ඩරේ කොහොමද? සිලින්ඩරේ ගත්තහම සිලින්ඩරේ හැදිලා තියෙන්නේ ඒකේ හරස්කඩ වර්ගඵලයේ වරක් උසනේ. සිලින්ඩරේ පරිමාව අපිට ගත්ත හැකි ඒකත් හරස්කඩ වර්ගඵලයේ වරක් උස. අපි දන්නවා මේකේ හරස්කඩ වර්ගඵලය මොකක්ද? හරස්කඩ වර්ගඵලය වෘත්තාකාර තල රූපයක්
එකකින් තමයි හැදිලා තියෙන්නේ. අපි දන්නවා මේකේ වර්ගඵලය හොයන්න කොහොමද? 5r වර්ගය. එතකොට මේකේ වර්ගඵලය එනවා. පරිමාව වෙනවා 5r වර්ගය වරක් h කියලා. ගානක් බැලුවොත් සිලින්ඩරයේ වෘත්තාකාර පීනක හරස්කඩ වර්ගඵලය 14 සෙන්ටිමීටර්ලු උස 12 සෙන්ටිමීටර්. අපෙන් අහනවා පරිමාව. අපිට මේ සූත්‍රයෙන් පරිමාව හෙව්ව හැකි. 5 කියන්නේ 7න් 22යි, r කියන්නේ 14 සෙන්ටිමීටර් ගේ වර්ගය. h කියන්නේ 12 සෙන්ටිමීටර්. මේ කහතකට මෙතන 14ක් ඇතිලා දෙක එනවා. මේකේ එතකොට පරිමාව අපිට එනවා 22. මේකේ පරිමාව වෙනවා 7392යි ඝන මීටර කියලා. ඝන සෙන්ටිමීටර කියලා. බලවත් සිලින්ඩරයක් තියෙනවා. ඒකේ පරිමාව දීලා තියෙනවා 6160යි ඝන සෙන්ටිමීටර. සහ ඒකේ d දීලා තියෙනවා 28යි සෙන්ටිමීටර කියලා. මම ඔයාලට කිව්වා සමහර වෙලාවට d දෙන්න පුළුවන් කියලා. අපෙන් අහලා තියෙන්නේ උස. r සහ d අතර සම්බන්ධය මොකද්ද? d සමානයි 2r නේ. එතකොට r වෙනවා 28 බෙදීම 2 සෙන්ටිමීටර. ඒ කියන්නේ r 14යි සෙන්ටිමීටර. අපි හොයන්න ඕනේ අපි දන්නවා v හොයන්නේ 5r වර්ගය වරක් h ගෙන්. අපි හොයන්න ඕනේ h තමයි හොයන්න ඕනේ. v දීලා තියෙනවා 6160යි ඝන සෙන්ටිමීටර කියලා 5 7න් 22යි. r අපි හොයාගත්තා 14යි කියලා. අපි h හොයන්න ඕනේ. දැන් h තනි කරගමු. 6160 වැඩි කරනවා 7න් බෙදනවා 22 වැඩි කිරීම 14 වැඩි කිරීම 14යි h සෙන්ටිමීටර. 11යි 22ට 11 ඒවා 2යි. මේකට 61ට 11 ඒවා 5යි 6ක් ඉතුරු වෙයි. 66ට 6යි 560යි. 4ක් 1යි 4ක් 2යි. 14 වරක් 1යි 56ට 14 ඒවා 4යි 40යි. එතකොට 2 මෙතන 20යි මේ දෙකට එකක් කැපුණා 10යි. එතකොට අවසාන උත්තරේ එනවා 10යි සෙන්ටිමීටර කියලා. ඊළඟට අපි බලමු ප්‍රිස්මක වර්ගඵලය හොයන විදිහ. අපි සාමාන්‍යයෙන් කතා කරන්නේ ත්‍රිකෝණාකාර ප්‍රිස්ම ගැන. මේ ප්‍රිස්ම ත්‍රිකෝණ වෙනුවට සමචතුරාශ්‍ර, ඍජු කෝණාශ්‍ර, පංචාශ්‍රයක් තියෙන්න පුළුවන්. ඒකේ හරස් කඩේ විදිහට. අපි කතා කරන්නේ ත්‍රිකෝණාකාර ප්‍රිස්ම ගැන. එතකොට ප්‍රිස්මයක් තියෙනවා. මේ දිග L කියලා අපිට ගන්න පුළුවන්. මේ ලම්බ උස h. එතකොට මේ පාදේ තමයි ආධාරකය. අපි දන්නවා පරිමාව හොයන්නේ හරස්කඩ වර්ගඵලය වරක් උස කිව්වනේ. එතකොට මේකේ පරිමාව අපිට ගන්න පුළුවන්. ත්‍රිකෝණයේ වර්ගඵලය වරක් දිග. හරි. ත්‍රිකෝණය කොහොමද ළමයි ත්‍රිකෝණ වර්ගඵලය හොයන්නේ? භාගයක් ආධාරකය වැඩි කිරීම ලම්බ උස වරක් දිග. මේකෙන් තමයි අපි පරිමාව හොයන්නේ ත්‍රිකෝණාකාර ප්‍රිස්ම එක. අපි බලමු මේකේ h 5 සෙන්ටිමීටර වෙලා මේ cb පාදේ දිග 6 සෙන්ටිමීටර වෙලා l 10 සෙන්ටිමීටර වුණොත් මේකේ v හොයන්නේ කොහමද? අපිට v හෙව්ව හැකි භාගයයි ආධාරකයේ පාදේ cb පාදේ 6 සෙන්ටිමීටර. ඒක වරක් ලම්බ උස කීයද? ලම්බ උස h දීලා තියෙනවා 5 සෙන්ටිමීටර කියලා. අපිට මේ දිග l දීලා තියෙනවා 10 සෙන්ටිමීටර කියලා. දෙකට කැපෙනවා 6ට 2 ඒවා 3යි. එතකොට අපිට මේකේ පරිමාව ගන්න පුළුවන් 5 වරක් 3 15යි. 15 10න් වැඩි කළාම 150යි ඝන සෙන්ටිමීටර කියලා. ගෝලයක පරිමාව කීයද කියලා අහන්න පුළුවන්. ගෝලයක පරිමාව නම් දෙනවා ළමයි. ඒක අපෙන් සාමාන්‍යයෙන් අහන්නේ නැහැ. ඒ කියන්නේ සූත්‍රය දැනගෙන ඉන්න අවශ්‍යතාවයක් නැහැ. ගෝලයක පරිමාව සම්බන්ධ සූත්‍රයක් තියෙනවා 3න් 4යි 5r ගණය කියලා. මේක දෙනවා. 5 කියන්නේ 7න් 22. එහෙම නැත්නම් 3.1.4 r කියන්නේ අරය. තවත් සමහර වෙලාවට අර්ධගෝලයක පරිමාව අහනවා. අපි අර්ධගෝලයක පරිමාව නම් දැනන් ඉන්න ඕනලා මම දෙන්නේ අපිට සාමාන්‍යයෙන් ගෝලයක පරිමාව නම් දෙනවා. අර්ධගෝලයක පරිමාව හොයන්නේ කොහොමද? ගෝලයක පරිමාව 3න් 4යි 5r ගණය නම් ඒකේ භාගය වෙන්න එපා අර්ධගෝලේ නේද? එතකොට එනවා 3න් 2යි 5r ගණය කියලා පරිමාව. තව ගණන් ගන්න පුළුවන් හේතුවක පරිමාව.
හේතුවක පරිමාව හොයන්නේ කොහොමද? ඒකේ පරිමාව හොයන්නේ 3න් 1යි 5r වර්ග වරක් h. ඒකත් දෙන සූත්‍රයක් ළමයි.